ඉතින් අද අපි ඔයගලන්ට විශේෂ කෑමක් අරන් ඇවිල්ලා තියෙන ජපනීස් ඔම්ලට් එකක් හදාගන්න විදිහ තමයි අද අපි ඔයගලන්ට කියලා දෙන්නේ. ඉතින් මේ ඔම්ලට් එකේ නම තමයි Tamagoyaki. ඉතින් ඔයාටත් රසට ජපනීස් කෑම ගෙදරම try කරන්න මේක හොඳ අවස්ථාවක්. ගෙදරම තියෙන සුළු දේවල් ප්‍රමාණයක් තමයි අපිට වමනා වෙන්නේ. ඉතින් පොඩි දරුවන්ට හදලා දෙන්නත් හරිම රසවත්. ඉතින් බලමු අපේ Tamagoyaki එක හදන්න මොනවද අපිට වමනා වෙන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපිට මුලින්ම බිත්තර වමනා වෙනවා. අවශ්‍ය ප්‍රමාණයට බිත්තර ගන්න. මම මෙතන බිත්තර 3ක් අරගෙන තියෙනවා. ඒ වගේම චූටියටම කපාගත්ත ලුණු, ඒ වගේම ලුණු කොළ පොඩියටම කපාගෙන කැරට්, ඒ වගේම අමු මිරිස් පොඩි දරුවන්ට දෙනවා නම් මේ අමු මිරිස්, ගම් මිරිස් ආදී සැලකිලිමත් වෙන්න. ලුණු ගම් මිරිස් අපේ රසයේ විදිහට, ඒ වගේම අපිට පොල් තෙල් ටිකක් වමනා වෙනවා අපේ ඔම්ලට් එක හදාගන්න. ඉතින් මීට අමතරව ඔයා කැමති ඕනම එළවලුවක් ඔයගොල්ලන්ගේ දරුවන්ට කන්න දෙන්න මේකට පාවිච්චි කරන්න පුළුවන්. ගොටු කළ, නිවිති වගේ කොළ වර්ග උනත් ඔයගොල්ලන්ට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට එලකිරි හරි පිටිකිරි දිය කරලා හරි මේස හැන්දකුත් වමනා වෙනවා. දැන් අපි බලමු මේ Tamagoyaki ජපනීස් ඔම්ලට් එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි බිත්තර 3 මේ විදිහට කඩාගෙන මේක හොඳට මිශ්‍ර කරගමු. දැන් අපි බිත්තර ටික හොඳට මේ විදිහට කඩාගෙන මිශ්‍ර කරගත්තා. දැන් අපි මේ බිත්තර ටික වෙන භාජනයකට පෙරාගමු. දැන් අපි මේකට අපේ රසයේ විදිහට ලුණු, ඒ වගේම ගම් මිරිස්, එලකිරි හරි පිටිකිරි හරි, ඒ වගේම අපේ ලුණු, මිරිස්, කැරට්, ඒ වගේම ලුණු කොළ ටික මම කැරට් උයි ලුණු කොළ ටිකකුයි උතුරු කරගත්තා. එකතු කරගමු. එකතු කරගෙන මේක ටිකක් කවලම් කරගමු. ගොඩාක් විස්ක් කරගන්න උවමනා නැහැ. මුලින්ම අපි අපේ පෑන් එකට තෙල් චූට්ටක් දාගන්නවා. මේකට non stick භාජනයක් පාවිච්චි කරනවා නම් හුඟක් හොඳයි. දාලා මේ වගේ තෙල් ටික හැමතැනම හොඳට ගාගමු. මේ විදිහට හැමතැනම ගාගෙන අපි හදාගත්ත බිත්තර මිශ්‍රණය බොහොම ඝනකම අඩුවට මෙහෙම අපි ඔම්ලට් එකක් දාගමු. ගොඩාක් ගින්දර අඩුවෙන් තියාගන්න. මේ වගේ උඩ පැත්ත ඉදුණට පස්සේ අපිට හිමීට මේක මේ විදිහට නවා ගන්න පුළුවන්. මේ විදිහට රෝල් කරගන්න. පරිස්සමට රෝල් කරගන්න ඕන මේක කැඩෙන්නේ නැති වෙන විදිහට. මෙන්න මේ විදිහට භාගයක් දුර රෝල් කරලා මේක ගලවගෙන අපිට පුළුවන් මේක පරිස්සමට මේ විදිහට පිටිපස්සට ගන්න. පිටිපස්සට අරගෙන මෙහෙම අපිට පුළුවන් අපේ බිත්තර මිශ්‍රණය ඉවර වෙනකම්ම මේ විදිහට රෝල් කරලා මෙහෙම පිටිපස්සට අරගෙන තෙල් ටිකක් ගාගෙන අපේ බිත්තර මිශ්‍රණය මේ විදිහට දාගන්න පුළුවන්. දාගද්දි මේ අන්තිම කෙලවරට එකතු වෙන විදිහට දාගන්න. මේ වගේ තැම්බුණාට පස්සේ අපිට පුළුවන් මෙහෙම වටෙන් මේක බුරුල් කරගෙන මේක හිමීට නවාගෙන ආයෙ මේක පිටිපස්සට කරගන්න. ඔයගොල්ලන්ට මේ වගේ මේ බිත්තර මිශ්‍රණය ඉවර වෙනකම්ම මේක රෝල් කර කර දාගන්න පුළුවන්. ඔන්න දැන් අපි අපේ අන්තිම ලේයර් එකක් දාගෙන ඉවරයි. දැන් අපිට පුළුවන් ලිප් ඔෆ් කරලා මේක නිවෙනකන් ටිකක් වෙලා තියලා කපන්න ගන්න. මොකද රස්නේ පිටෙන්ම කපවුවොත් අපේ මේ ඔම්ලට් එක කැඩෙන්න බලන නිසා.
දැන් මේ ඔම්ලට් එක දියුණාට පස්සේ හොඳට කැපෙන පිහියකින් අපිට පුළුවන් මේක ලස්සනට මේ විදිහට කපලා ගන්න. මේක තාමත් රස්නේ. ඔයගලන්ට පේනවා අපි හදාගත්ත ලේයර්ස් ටික ලස්සනට මේකේ තියෙන විදිහ. ඔන්න ඉතින් අපි රස ජපනිස් ඔම්ලට් එක ඔම්ලට් රෝල් එක එහෙම නැත්නම් තාමගොයකි එක හදාගත්තා. ඉතින් ඕගලන්ටත් පුළුවන් මේ වගේ රසවත් කෑම හදලා ඕගලන්ගේ පවුලේ අයට ඒ වගේම ගෙදරට නාමුත්තන්ට සංග්‍රහ කරන්න. හදලා බලලා රස විඳලා අපිටත් කියලා එවන්න රස කොහොමද කියලා අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.